ජනතාව වෙනුවෙන් එම ප්‍රධාන පණ අත්අඩංගුවට ගැනීම කරලා ටිකින් ටිකට අත්අඩංගුවට ගැනීම කරලා උසාවි දක්වා ගිලිනවා. මේ අනාතරාර්ථදී මම මේ මෙවැනි ප්‍රකාශයක් කරමින් පත්තර මේ මාධ්‍ය ප්‍රකාශයක් කරමින් කියන්න උත්සාහ කරනවා. මේ දිවර පණ ක්‍රමය තහනම් නැතිව මේ අත්අඩංගුවට ගැනීම කරන දිවර සාහකාර දෙපතුමාගේ මේ පෞද්ගලික අදහසක් මත මේ කරනවා එහෙම කියලා. නමුත් එහෙම ගන්න මේ මුළු දිව ජනතාවගේ ඉල්ලීම තමයි මම හිතන්නේ එතුමා මේ ක්‍රියාවට නංවන්නේ. ඉතින් මේවා මේ දිවර සංවිධානය එහෙම සමිතිය කියන්නේ සුළු පිරිසක් කීප දෙනෙක්ම එකතු වෙලා මේ උද්ඝෝෂණයක් මෙනි දෙයක් ඒගොල්ලෝ මේ ප්‍රකාශ කරලා තියෙන හැම එකක් අපි අදහස් කරන්නේ නැහැ. මොකද දිවර අපි මම දිවර සාධාරණයි කියලා දිවර සමිතිය බලතුරේ දෙපළේ මේ පිරිස කුඩා පිරිසක් මේ මාධ්‍ය හා රටම මේ හිතන්නේ මේක විහිළුවක් ලක් කරමින් කරන ලද ප්‍රකාශයක් බවට දිවර සහකාර අධ්‍යක්ෂක මේක මේ සිද්ධිය සම්බන්ධයෙන් මගේ දීවර පරීක්ෂකවරයා මේ ස්ථානයේ ඉඳලා මට කතා කරලා ගියා. මම කී වැඩසටහන තියෙනවා ඒක බලන්න ඔයා බලන්න. ඒ අනුව ජනමාධ්‍ය ප්‍රයෝජනෙත් මට කතා කරලා ගියා. මේ වගේ වැඩසටහන තියෙනවා. මම ඊට පස්සේ ගම්පහ දිස්ත්‍රික් සම්බන්ධීකරණ කැස්වීමට යන්න සූදානම් වෙලා ඉති. එතුමන්ලා ගෙල්ලීම පරිදි මොකද මෙතන සාමයේ කඩවීමක් ඇති වෙන්න පුළුවන්. නිසා දීවර කණ්ඩායම් දෙකක් අතර ගැටුමක් යන නිසා මම ඉතා ඉක්මනින් ඒ සියලු දේවල් නවත් කරලා මේ ස්ථානයට ආවේ. මේ කෝඩ් ගැන සම්බන්ධව මේ ජනමාධ්‍යවල පසුගිය දිනවල කීපයක් බල වෙලා තිබුණා. ඒ වගේ කෙලින්ම කියලා තිබුණා මේ නීතිය අත්නොමතික විදිහට ක්‍රියාත්මක කරනවා කියලා දීවර සහකාර අධ්‍යක්ෂකවරයා. එහෙම නෙවෙයි දීවර පනතේ හැටියට පන්න 17ක් අපේ දීවර පනතේ තියෙන එකක් තමයි කරමල් දැල් පාවෙන කරමල් දැලේදා මසුන් මැරීම. එතකොට ඒ පාවෙන කරමල් දැලට තමයි මේ කෝඩු දැල් කරන අය බලපත්‍ර අරන් තියෙන්නේ. අපි ඒ බලපත්‍රය දෙන්නේ පාවෙන කරමල්ට. නමුත් ඒකේ වෙනත් නොයෙක් දේවල් හැටියට පරිවර්තනය කරලා ඒ පන්න 17න් නොවන ක්‍රමවල සමහර වෙලාවට වට කරන විදිහට ඒ බලපත්‍රය භාවිතා කරලා මේ නීත්‍යානුකූල නොවන විදිහට පන්න ක්‍රමයක් හදාගෙන මුහුදෙදි ගොඩ මුහුදෙදි මාළුවල. එතකොට එතනදී ලොකු විනාශයක් වෙනවා. ඒ පන්න 12ට පන්න 17ට නැත්නම් අපි එක නීත්‍යානුකූල නොවන පන්නයක් හැටියට තමයි සැලකන්නේ. ඉතින් ඒ නිසා අපි නඩු දාන්නේ බලපත්‍රයක් නොමැතිව හැටියට සැලකලා තමයි අපි නඩු දාන්නේ. ඉතින් එතනදී කියන්නට ඕන මේ සඳහා පොලිසිය සහයෝගය දක්වන්නේ නැහැ කියලා තමයි ජනමාධ්‍යවල කියන. නමුත් මට මේ වෙන විට පොලිසිය, නාවික හමුදාව, ඒ වගේම මගේ දිවර කාර්යාලයේ නිලධාරීන්, ඒ වගේම මේ ශේෂ්ත්‍රයේ ඉන්න සියලුම දිවර සංවිධාන මේ මැඩ පැවැත්වීම සඳහා වළක්වා ගැනීම සඳහා මේ කෝඩු දැල් මට සහයෝගය දෙනවා. මම ඒ ගැන බොහොම සන්තෝෂ වෙනවා. ඉදිරියේදී මේ මොකද මම ඇසෙමින් පවතින නඩුවක් අත් නිසා ඒ සම්බන්ධව මම අදහස් දක්වන්නේ නැහැ. ඒ උසාවි ඉදිරිපත් කරලා තියෙනවා. ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා අත්අඩංගුවට අරගෙන උසාවියට ඉදිරිපත් කරන්න. 20ක් විතර වගේ කණ්ඩායම් හිටියා මේ කෝඩු දැල් කරන ක්‍රමක්‍රමයේ වැටිලා. නමුත් අපි අත්අඩංගුවට ගැනීම නිසා තව 4 දෙනෙක් පමණ තමයි බෝට්ටු කරන්නේ. ඉතින් ඔවුන් ලොකු අයියක් අරගෙන පත්තරවලට ප්‍රකාශ කරමින් නිලධාරීන් පියවද්දමින් ඔයෙක් මේ ජනතාව අතර බොරු ප්‍රචාර ගෙන යමින් මේකට තහනමක් නැහැ මේ තහනම් නැහැ කියන ප්‍රචාරය කරලා තමයි මේ වැඩසටහන කරන්නේ. දැන් ඒ පුවත්පතේ පළ වුණ ඒ දීවර සංවිධානයක් එහෙම එකක් අපේ කාර්යාලේ මම මේ අපේ දීවර පරිදිතුමයන් ඇහුවා. එහෙම දීවර සංවිධානයක් මේ ප්‍රදේශයේ නැහැ. ඉතින් ඒ දීවර සංවිධානයක් තියෙනවා නම් අපි දැනුවත් කරලා ලියාපදිංචි වෙනවා. ඉතින් එහෙම දීවර සංවිධානයක් නැහැ. ඉතින් ඒ නිසා සීමිත පිරිසක් 5ක් 6ක් එකතු වෙලා මේ අර ලෙටර් හෙඩ් එකකින් සමිතියක් හදාගෙන තමයි මේ වගේ දේවල් කරන්නේ. ඒ නිසා මම වගකීමෙන් කියනවා මේක වටකරන දලක් කියලා දැන් ප්‍රකාශ වුණා. සමහර වෙලාවට මට මේ ජනතාව කිව්වා මේක වටකරන දල වලට. මම මේ කියන්නේ වගකීමෙන් කියනවා අධ්‍යක්ෂ ජනරාල්තුමාගේ උපදෙස් පරිදි මීගමුව දිස්ත්‍රික්කය වටකරන දල් එකකටවත් මම බලපත්‍ර දීලා නැහැ. වටකරන දැල් වලට බලපත්‍ර දෙනවා නම් ඔවුන් රැකියාවේ යෙදන්න ඕන යෙදෙන්න ඕන කිලෝමීටර් 10කට එහෙයි. නමුත් මේ ගොඩ තීරේ තමයි මේක කරන්නේ. ඔවුන් මේකට බලපත්‍ර ඉල්ලන්නේත් නැත්තේ මේ ගොඩ එන මාළු රෑන ගොඩ ඉඳගෙන වටකිරීමේ අදහස. ඒ නිසා මම වගකීමෙන් කියනවා බලපත්‍ර දීලා නැහැ වටකරන දැල් සඳහා.
පර්සීන් කියන්නේ කරන වටකරන ගල් වලට ඒවට අපි බලපත්‍ර දෙන්නේ නැහැ. දීලත් ඒ නිසා ඉදිරියේදී මේ බෝඩු දැල් ක්‍රමය සහ මුලින්ම නවත්තන්න මම පොලිසියත් නාවික හමුදාවත් මගේ කාර්යාලයේ නිලධාරීන් සමගත් ජනතාව සමගත් එකතු වෙලා ඉදිරියේ කරනවා කියන පණිවිඩය මම කියනවා. දීවර ජනතාව වෙනුවෙන් ගල්පහ දිස්ත්‍රික්කේ මම කියන්නේ මේ අවස්ථාවලදී සාමාන්‍ය දීවර ජනතාව මේ සම්බන්ධව කෝලාහල ඇති කරගන්නේ නැත. සාමය ආරක්ෂා කිරීමෙන් අපේ නිලධාරීන්ට සහයෝගය දෙන්න මේ දැල්පන්න අත්අඩංගුවට අරගෙන සාවිදී ජීවත් වෙනවා.